හලාවතේ කස්ටමර් කෙනෙක් කතා කරා, වැඩක් තියෙනවා මල්ලි මෙහෙම ඇවිල්ලා වැඩේ කරලා දෙන්නේ කියලා. මම ආවා බලන්න. මේ බලන්න මේ වෝල් ෆ්ලෑෂින් කපලා තියෙන ගහ කපලා තියෙන විදිය. මේ ලොකු කටවල් තියෙනවා. ඒ කස්ටමර් වැඩේ සාර්ථක නෑ. ගටස් ගහපු කට්ටියද කවුද කියලා දන්නේ නෑ. කිව්වේ නෑ නෑ හරියට. වැඩේ ඔක්කොම චාටර් වෙලා තියෙන්නේ දැන්. තව මේ බලන්න මේවට ගහලා තියෙන්නේ නෝ ලීක් එක. මේ බලන්න මේ නෝ ලීක් වලින් තෙමෙනවලු. මේ බලන්න මේ හරි ඔක්කොම පුපුරලා තියෙන්නේ. අපේ මතේ නැති නෝ ලීක් ගහන එක සාර්ථක නෑ. සමහර තැන් තියෙන ඒවා කරන්න ඕන වෙන වැඩ. දැන් මේ තියෙන්නේ ඔක්කොම මේ පුපුරලා තියෙන්නේ. මේ අඩි 200 ගාණක් තියෙනවා. ඔක්කොම ටික ගලවලා ගහන්න ඕනේ ආයි පාරට. ඉතින් තහඩුවක් ඩැමේජ් වෙයි. කරන් දෙයක් නෑ. ඒ ටික පැච් එක දාලා ගහලා දෙන කස්ටමර්ට. මුළු ගෙටම ගහන්න ඕනේ කියලා කිව්වා. මේ ඔක්කොම ගහලා තියෙන නෝ ලීක් වලින්. ඔයගොල්ලන්ගේ වැඩක් තියෙන අපිට කියන්න. ලස්සනට කරලා දෙන්නම්. වගකීමක් ඇතුව මේ බලන්න.